අයුබෝවන් දුෂානිස්දිary YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ හරිම ඉක්මනින් හදාගන්න පුළුවන් බිත්තර රොටි. විනාඩි 10කින් වගේ ඔයාලට මේ බිත්තර රොටි හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි පාන් පිටි කෝප් එකකින් මේ වගේ රසම රස රොටි 4ක් හදාගන්න පුළුවන්. ගොඩක් දේවල් අවශ්‍ය වෙන්නේත් නැහැ. ගෙදර තියෙන දේවල් වලින් හරිම ඉක්මනට හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් රොටි එකක්. ඉතින් අපි බලමු මේ බිත්තර රොටි හදාගන්නේ කොහොමද? අවශ්‍ය වෙන දේවල් මොනවාද කියලා. අපි දැන් මුලින්ම මේ වගේ බෝල් එකක් අරගෙන ඒකට පාන් පිටි කෝප්පයක් දාගන්නවා. ඔයාලා අඬු කෝප්ප වලින් මනිනවා නම් හරියටම අඬු කෝප්ප එකක් දාගන්න. ඒ වගේම ලුණු තේ හැඳි භාගයකුත් එකතු කරගන්නවා. ඊළඟට අපි මේක හොඳට මිශ්‍ර කරගමු. මේ විදිහට හොඳින් මිශ්‍ර කරගෙන අපි මේකට වතුර දාගන්නවා. මම මෙතන හරියටම ඇල් වතුර මිලිලීටර් 100ක් අරගත්තා. වතුර ඔක්කොම එකපාර එකතු කරගන්න නැතුව මේ වගේ ටික ටික දාගෙන අපි මේ ඩෝ එක අනා ගන්නවා. මේ විදිහට එකතු කරගන්න වතුර ප්‍රමාණය ඔයාලා ගන්න පිටි වර්ගය අනුව ටිකක් අඩු වැඩි වෙන්න පුළුවන්. පිටි මෝලියේ තෙත ගතිය වැඩි වුණොත් ඔයාලට පුළුවන් පිටි චුට්ටක් එකතු කරගෙන නැවතත් හොඳින් කලවම් කරගන්න. මේ විදිහට වතුර ටික ඔක්කොම එකතු කරගෙන හොඳට මිශ්‍ර කරගන්න. ඊළඟට අපි ස්පැචුලා එක අයින් කරලා අතින් හොඳට මේ වගේ නීට් කරගන්නවා. මේ විදිහට පිටි ගුලියක් වගේ එකතු වුණාම අපි මේක බෝල් එකෙන් ඉවත් කරගන්නවා. මේ සුරට දාලා විනාඩි 2ක් හොඳට අපි මේක නීට් කරගන්නවා. ඔයාලා කැමති නම් මේක බෝල් එක ඇතුළෙම තියාගෙන නීට් කරගන්නත් පුළුවන්. ඩෝ එක නීට් කරද්දී ඇලෙන ගතිය වැඩි නම් ඔයාලට පුළුවන් පිටි චුට්ටක් එකතු කරගෙන නැවතත් හොඳට මේ වගේ නීට් කරගන්න. මේ බලන්න දැන් ඩෝ එක හොඳටම සොෆ්ට් වෙලා තියෙන්නේ. මම හරියටම විනාඩි 2ක් නීට් කරගත්තා. ඊළඟට අපි මේ ඩෝ එක බෝල් එක ඇතුළට දාලා හොඳට වහලා අපි මේක විනාඩි 10ක් තියාගන්නවා. ඒ අතරතුර අපිට පුළුවන් ඔම්ලට් මිශ්‍රණය හදාගන්න. ඔම්ලට් මිශ්‍රණය සඳහා අපිට අවශ්‍ය වෙනවා බිත්තර. මම මෙතන බිත්තර 3ක් අරගෙන තියෙනවා. ඊළඟට අපි මේ බිත්තර ටික ගැරුප්පුවකින් හොඳට බීට් කරගන්නවා. මේ විදිහට හොඳින් බීට් කරගත්ත බිත්තර වලට අපි පොඩියට කපාගත්ත ලොකු ලුණු ගෙඩි භාගයක් එකතු කරගන්නවා. ඔයාලා ලුණු ටික මේ වගේ ගොඩක් පොඩියට කපා ගන්න. ඊළඟට පොඩියට කපාගත්ත අවමිරිස් කරල් දෙකකුත් එකතු කරගන්නවා. මේකටම මම පොඩියට කපාගත්ත කැරට් ටිකක් ලුණු කොළ ටිකකුත් දාගන්නවා. ඔයාලට මේ වෙනුවට ගෝවා, ලීක්ස් ඒ වගේම බෙල් පෙපර් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම මේකට රස අනුව ලුණු කුඩු, ගම්මිරිස් කුඩු එකතු කරගන්නවා. ඔයා කැමති නම් කැලි මිරිස් ටිකකුත් එකතු කරගන්න. ඊළඟට අපි මේක හොඳට මිශ්‍ර කරගන්නවා. දැන් අපි ඔම්ලට් මිශ්‍රණයත් හදාගෙන ඉවරයි. අපි දැන් මේක පැත්තකින් තියලා රොටි ටික හදාගමු. දැන් මේ තියෙන්නේ අපි ඉස්සෙල්ලා හදාගත්ත පිටි ඩෝ එක. මේ දැන් හරියටම විනාඩි 10කට පස්සේ අපි දැන් මේක බෝල් එකකින් ඉවත් කරගෙන මේ සෙරට දාගන්නවා. මේ වගේ අතින් හොඳට පැතලි කරලා අපි මේක සමාන කොටස් 4කට වෙන් කරගන්නවා. ඊළඟට අපි මේ පිටි කොටසක් අරගෙන බෝලයක් හදාගන්නවා. ඔයාලට මේ වීඩියෝ එකේ පෙන්වන විදිහට මේ සිර තියලා බෝල කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අත්ල උඩ තියලා මෙන්න මේ වගේ බෝල කරගන්නත් පුළුවන්. මේ විදිහට පිටි කොටස් 4ෙන් අපි බෝල 4ක් හදාගත්තා. ඒ කියන්නේ අපි අද ගත්ත මේ පිටි කෝප්පෙන් අපිට හරියටම රොටි 4ක් හදාගන්න පුළුවන්. ඊළඟට මේ වගේ ලෑල්ලක් උඩට පිටි ටික ඉහාගෙන අපි මේ පිටි බෝලේ තුනී කරගන්නවා. පිටි බෝලේ උඩිනුත් අපි මේ වගේ පිටි ටිකක් දාගන්නවා. මෙන්න මේ විදිහට හොඳට තුනී කරගන්න. මේ විදිහට තුනී කරද්දී රොටිය සිදුරු ඇති නොවෙන්න තුනී කරගන්න ඕනි. අපි මේකට ඔම්ලට් මිශ්‍රණය එකතු කරන නිසා ගොඩාක් පරිස්සමට රොටිය සිදුරු ඇති නොවෙන්න ඔයාලා තුනී කරගන්න. මේ විදිහට තුනී කරගත්ත රොටිය උඩින් ඊළඟට අපි දිය කරගත්ත බටර් ටිකක් ගාගන්නවා. ඔයාලට මේ බටර් එක මයික්‍රෝවේව් දාලා දිය කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ලිපේ තියලා දිය කරගන්නත් පුළුවන්.
ඔයාලට බටර් වෙනුවට මාගරීන් එහෙම නැත්නම් පොල් තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ යාන්තමට බටර් ටිකක් තවර ගන්න. මේ විදිහට බටර් තවර ගත්ත රොටිය උඩින් අපි ඊළඟට ඔම්ලට් මිශ්‍රණය දාගන්නවා. ඔයාලගේ රොටියේ ප්‍රමාණය අනුව ඔම්ලට් මිශ්‍රණය එකතු කරගන්න. ඊළඟට හැන්දෙන් මේ විදිහට ඔම්ලට් මිශ්‍රණය හොඳින් ස්ප්‍රෙඩ් කරලා අපි රොටියේ හතර පැත්තෙන් නවා ගන්නවා. වීඩියෝ එකේ පෙන්වන විදිහට මේ වගේ නවා ගන්න. ඊළඟට අපි මේ වගේ පෑන් එකක් රත් වෙන්න තියලා තෙල් ටිකක් දාගන්නවා. දැන් අපි ඉස්සලා නවාගත්ත රොටිය පරිස්සමට මේ වගේ අරගෙන පෑන් එකට දාගමු. ඊළඟට රොටිය ලස්සනට රන්වන් පාට වෙනකන් අපි හොඳින් මේක පුච්ච ගන්නවා. ඔයාලා ලිපේ ගින්දර ගොඩාක් වැඩි කරගන්න එපා. ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට වඩා ටිකක් අඩුවෙන් තියාගෙන රොටිය දෙපැත්ත පෙරලමින් මෙන්න මේ විදිහට පුච්ච ගන්න. මේ විදිහට අපි අනිත් රොටිය ටිකත් ලස්සන රන්වන් පාටක් එනකම් පුච්ච ගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස බිත්තර රොටි. පාන් පිටි කෝප් එකකින් ඔයාලට මේ වගේ ලස්සන රොටි 4ක් හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් වෙලා නීට් කරන්න ඕනි නැහැ. ගොඩක් වෙලා පිටි යනලා බලාගෙන ඉන්න ඕනිත් නැහැ. ඉතින් මං හිතනවා ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලයි කියලා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, share කරන්න. ඒ වගේම dushanisdiary YouTube channel එකට subscribe වෙන්නත් අමතක කරන්න එපා. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.